කට්ටිය ට්‍රිප් එක යන්නේ ගයිස්. ගයිස් පිටිපස්සේ එකා ඔයා කට්ටිය ඉන්නවා. මෙච්චර අද මෙච්චරයිද බං බස් එකේ ට්‍රිප් එක යන්න කට්ටිය ඉන්නේ ඔච්චරද බං? යකෝ කලින් කියපන්කෝ මිනිස්සු අඩුයි නම් අඩුයි කියපන්කෝ. එහෙමත් දන්නේ ට්‍රිප් එක යද්දි යන්නේ කමක් නෑ නැග ගන්න. කට්ටිය නැග ගන්න ඕනේ. සීට් තියෙන හැබැයි ආ ඕන තරම් සීට් තියෙනවා මේ බස් එකේ. කවදාවත් මදි වෙන්නේ නෑ හැබැයි. කට්ටිය නැග ගන්න පොඩ්ඩක්. දැන් ට්‍රිප් එක යන්නත් තියෙනවා අපිට. කට්ටිය නැග ගන්න ඕනේ. තව පොඩ්ඩයි නගින්න තියෙන්නේ. හරි. හරි දැන් කට්ටිය ට්‍රිප් එක යන්න රෙඩි වෙලා ඉන්නේ. මං දැන් යන්. පොඩ්ඩක්. කොහොමද බස් එක? ට්‍රිප් එක යන්න ලෑස්ති වෙලා ඉන්නේ. කොහොමද බස් එක ආයේ ලයිට් එක තියෙනවා. ස්පීඩියටම ආයේ බස් එකේ ලයිට් තියෙනවා. ආයේ නෑ කියලා හිතන්නේ, ආයේ බස් එකේ ලයිට් නෑ කියලා හිතුවේ. කොහොමද බස් එකේ? ස්පීඩ් බස් එක. පොඩ්ඩක් හිමීට යන්න. කට්ටිය ට්‍රිප් එක යන්න ලෑස්ති වෙලා ඉන්නේ. තාමත් මගේ YouTube channel එක subscribe කරලා like කරලා කමෙන්ට් කරේ නැද්ද? මේ වීඩියෝ එක බලන කලින් මගේ channel එක තාම subscribe කරලා ඉන්න ඕනේ හැබැයි. බලන්න කලින් ඉස්සෙල්ලාම channel එක subscribe කරලා තියාගන්න. හරි මේ බස් එක යන්නත් තියෙන ට්‍රිප් එක. පොඩ්ඩක් කට්ටිය පොඩ්ඩක් යන්නත් තියෙනවා. කොහොමද බස් එක යන්නේ? නෑ පොඩ්ඩක් හිමින් ගියා නම් හොඳයි වගේ. කමක් නෑ පොඩ්ඩක් බස් එක හැප්පෙන්නේ. කමක් නෑ මට හොඳට ඩ්‍රයිවර් බස් පදින්න හොඳට පුරුදුයිනේ. ඒක හින්දා පොඩ්ඩක් බ්‍රේක් පාරක් ගහගමු. මේක අලුතෙන් ගත්ත බස් එක හැබැයි මේ ට්‍රිප් එක යන්න හප්පන්න නම් බෑ. ඒ පිටුම් පුතා විට්ටෙන් ඉවර. අර මේ බයික් කාරයා යන්නේ නෑනේ. ආ ගියා ගියා. එතන ලත වෙනවනේ බං හුඟක්. කට්ටිය නම් අද ට්‍රිප් එක යන්න ඉන්නවා හැමෝම. තව නෑ. අඩෝ මේ කට්ටිය දැන් මේ ඉන්නවනේ දැන්. කවුද ට්‍රිප් එක යන්න? ට්‍රිප් එක නම් යනවා හැබැයි පොඩ්ඩ මේ කොහෙන්ද දන්නේ යන්න තියෙන්නේ. එහෙනම් කොහෙද කියලා දන්නේ නෑ. හැබැයි තාම මගේ YouTube channel එක subscribe කරේ නැද්ද? subscribe කරලා like කරලා කමෙන්ට් කරන්න. හැබැයි මේ එකක් කියන්න තියෙනවා දැන් මට වීඩියෝ. හැබැයි මටත් කලින් YouTube channel එකක් තිබ්බ මට මිස්ටර් සනුග කියලා එකක්. ඒක මගේ ඉතින් මොකද්ද එකක් වෙලා කියලා ඒක දැන් නෑ. හැබැයි කලින් තිබ්බ ඒක දැන් ඒක නෑ. දැන් මේකෙන් ඉඳන් මං සනුග බොයි කියලා එකක් හදාගත්තා. මේක subscribe කරලා like කරන්න. අඩෝ බං දැන් මෙතන ට්‍රැෆික් එකක් වෙනවනේ බං. මං නම් ඔය මාර්ග නීති නම් හදන්නේ නෑ. කට්ටිය යනවා නම් නැගගනි. පොළ ගහලා යනවා හොඳේ. අඩෝ බං යන්නේ නැද්ද බං මෙතන? පිට කරන් ඉන්නේ. අඩෝ මේ මං නම් යන් දාලා යනවා හොඳට. ඔය එද්දද? ආ ඒ දේ නෑ. දැන් යන් ටක් ගාලා හිමීට. පොඩ්ඩ බස් එක පොඩ්ඩ හැප්පෙන්න පුළුවන්. අඩෝ මේ බස් එකේ බ්‍රේක් නෑ වගේ හිතෙනවා. කමක් නෑ. අඩෝ පොඩ්ඩක් මේ හිමින් යන එක පොඩ්ඩක් නෑ වේගෙන් යන්කෝ පොඩ්ඩක්. නැත්තම් එහෙම කොහේ හරි හැප්පෙයිද දන්නේ නෑ ගියොත් එහෙම. කට්ටිය යන්නත් තියෙනවා. අඩෝ මේ බස් එකේ බ්‍රේක් නැද්ද? උදු අම්බා බස් එක හැප්පුණා. අඩෝ මොකද්ද යකෝ මේ වෙන්නේ? අද නම් ට්‍රිප් එක ගිහලා අමාරුයි වගේ..